අයිබෝන් ඔබ මේක සිටින්නේ මධ්‍යහන ප්‍රධාන පුවත් ප්‍රකාශය සමගින්. දැන් සිරස්තල. ඩෙංගු රෝග ලක්ෂණ මතුවුවහම ප්‍රතිකාර සඳහා යොමු වීමේ අවශ්‍යතාව සෞඛ්‍ය අමාත්‍යාංශය යලි අවධාරණය කරයි. ප්‍රවේශපත් නොමැති දුම්රිය මගින්ගෙන් ණය කරන දඩ මුදල් ලිහලට. සිරියානු හමුදාවට මානව සංහතියට එරෙහි අපරාධ චෝදනා. ප්‍රථමයෙන් දේශීය පුවත්. පොලිස්පති එන්.කේ. ඉලංගකෝන් මහතා ඊයේ ජනාධිපතිතුමා හමු වුණා. ශ්‍රී ලංකා පොලිසියේ 33 වන පොලිස්පතිවරයා ලෙස වැඩභාර ගැනීමෙන් පසුව එන්.කේ. ඉලංගකෝන් මහතා ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා හමු වුණා. ඒ මහනුවර ජනාධිපති මන්දිරයේදී. ඩෙංගු රෝග ලක්ෂණ මතුවුවහම ප්‍රතිකාර සඳහා යොමු වීමේ අවශ්‍යතාව සෞඛ්‍ය අමාත්‍යාංශය යලි අවධාරණය කරනවා. සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් නිකුත් කළ නිවේදනයක දැක්වෙන්නේ ඩෙංගු රෝගයේ ලක්ෂණ පිළිබඳව නිසි අවබෝධයක් නොමැතිකම ජනතාව ප්‍රතිකාර සඳහා යොමු වීම ප්‍රමාද වීම කෙරෙහි ප්‍රධාන වශයෙන් බලපා ඇති බවයි. රෝගය උත්සන්න වීමෙන් අනතුරුව ප්‍රතිකාර සඳහා යොමු වීමෙන් එය සුවපත් කිරීමේ අපහසුතාවට වෛද්‍යවරුන් පත්වන බවද එම නිවේදනයේ සඳහන්. ඒ අනුව තද උඩ හිසරදය ඇසට වේදනාව, පේශී හා සන්ධි කැක්කුම, සමේ රත් පැහැ ලප ඇතිවීම, වමනය ආහාර අරුචි ආදී රෝග ලක්ෂණ දක්නට ලැබේ නම් කඩිනමින් ප්‍රතිකාර සඳහා යොමු වන ලෙස සෞඛ්‍ය අමාත්‍යාංශය ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. මේ අතර ඩෙංගු කම්පන තත්ත්වයකදී සුදු මැලිවීම, අත්පා සීතල වීම, නාඩි වැටීම වේගවත් වීම, රුධිර පීඩනය අඩුවීම වැනි සංකූලතා ඇතිවිය හැකියි. ප්‍රවේශපත් නොමැතිව දුම්රිය ගමන් ගන්නා මගින්ගෙන් අය කරන දඩ මුදල් වැඩි කිරීමට දුම්රිය දෙපාර්තමේන්තුව පියවරගෙන තිබෙනවා. දුම්රිය සැලසුම් අධ්‍යක්ෂ විජය සමරසිංහ මහතා පැවසුවේ ඊයේ දිනේ සිට මෙම දඩ මුදල් ප්‍රමාණය ඉහළ දැමීමට තීරණය කර ඇති බවයි. ප්‍රවේශපත්‍ර නොමැතිව තුන්වන පන්තියේ ගමන් ගන්නා මාගියෙකුගෙන් මෙතෙක් අය කළ රුපියල් 300ක දඩ මුදල රුපියල් 900ක් හා ගමන් ගාස්තුවෙන් දෙගුණයක් දක්වා වැඩි කර තිබෙනවා. විජය සමරසිංහ මහතා පැවසුවේ දෙවන පන්තිය සඳහා අය කරන රුපියල් 800ක දඩ මුදල රුපියල් 1200ක් හා ගමන් ගාස්තුවෙන් දෙගුණයකින්ද පළමුවන පන්තිය සඳහා වූ රුපියල් 1100ක දඩ මුදල 1650ක් හා ගමන් ගාස්තුවෙන් දෙගුණයකින්ද වැඩි කර ඇති බවයි. ප්‍රවේශපත්‍ර සහිතව ගමන් ගන්නා මගින්ගේ පහසුව හා මගින් ප්‍රවේශපත්‍ර ලබා ගැනීමට යොමු කිරීම මෙහි අරමුණ බවද සමරසිංහ මහතා ප්‍රකාශ කළා. වසර ගණනාවක සිට මහරගම සතිපොලෙන් බැහැර කෙරෙන අමතරව මුසු ජලය හේතුවෙන් තමන් අපහසුතාවට පත් ඇති බවට ප්‍රදේශවාසීන් මැසිවිලි නගනවා. ප්‍රධාන වශයෙන් මෙම ගැටලුවට මුහුණ පා සිටින්නේ මහරගම පුස්තකාල මාර්ගය භාවිත කරන ජනතාවයි. අපද්‍රව්‍ය මිශ්‍ර වී ඇති ජලය හේතුවෙන් මාර්ගය පරිහරණය කිරීමේදී විවිධ බාධා මතුවන බව ඔවුන් පවසනවා. තනිකර ටොයිලට් වල දැන් අවුරුදු 5ක 6ක වෙලේ කිසිම කෙනෙක් මේකට පිළිතුරක් දෙන්නේ නැහැ. අපි හැමෝටම දන්න හැම කෙනෙකුටම කියලා තියෙනවා මේ ගැන. නමුත් කිසිම මේ විසඳුමක් තාම ලැබිලා නැහැ. දහස් ගණන් සෙනග යනවා. කුඩා ළමයි පාසල් දරුවෝ සෑහෙන පිරිසක් මේ අයිනෙන් පයින් යනවා. මේ ඔය වතුර වලක් පේනව නේද? මේ ඇවිල්ලා මේ සාමාන්‍ය වතුර නෙමෙයි. ඔය ටොයිලට් එක උතුරන වතුර. මේ පිළිබඳව අප කළ විමසීමකදී මහරගම නගර සභාවේ සෞඛ්‍ය හා පරිසර කමිටුවේ සභාපති නාගරික මන්ත්‍රී සමන් සේනාධිර මහතා පැවසුවේ අදාළ ගැටලුවට ස්ථිර පිළියම් මෙදීමේ කටයුතු මේ වන විටත් ආරම්භ ඇති බවයි. ඇත්තටම උතුරන්නේ පොලේ ටොයිලට් වල නෙමෙයි ඔය පොලේ එළවලු සහ පළතුරු හොදන වතුර. මොකද කඩ 300ක් විතර දෙන පොලේ එක දිනපතා එතන ගියාම වතුර ඉතිරීමක් සිද්ධ වෙනවා. ඒ නිසා දැන් සභාව වැඩපිළිවෙලක් ආරම්භ කරලා තියෙනවා. දැන් ඔබ පසුබිමින් පේනවා ඇති. අපි ලොකු වලක් කපලා ලොකු වැඩපිළිවෙලක් හදලා දෙනවා කානු මාර්ගය යොදන්න. දැන්ටමත් ඒක වැඩ කටයුතු සිද්ධ වෙගෙන යනවා. ක්‍රිකට් පාලක මණ්ඩලය පත් කර ගැනීම සඳහා ඡන්දයක් පවත්වන ලෙසට නියෝග කරන්නයි ඉල්ලා ගොනු කළ පෙත්සම යලි විභාගයට ගැනීම නොවැම්බර් මාස 28 වෙනි දිනට කල් තැබීමට ශ්‍රේෂ්ඨාධිකරණය අද තීරණය කළා. මෙම පෙත්සම අද විභාගයට ගත් අවස්ථාවේදී වග උත්තරකරුවන් වන ක්‍රිකට් අතුරු කමිටුවේ හිටපු සමාජිකයින් ඉල්ලා සිටියේ තමන් එම චෝදනාවන්ගෙන් නිදහස් කරන ලෙසයි. ක්‍රිකට් අතුරු කමිටුව විසිරවා හැර නව අතුරු කමිටුවක් පත් කිරීමට ක්‍රීඩා අමාත්‍යවරයා පියවරගෙන ඇති බව වග උත්තරකරුවන් වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරුන් අධිකරණ හමුවේ ප්‍රකාශ කළා. ක්‍රිකට් පාලක මණ්ඩලය පත් කිරීමට ඡන්දයක් පවත්වන බව ක්‍රීඩා අමාත්‍යවරයා ප්‍රසිද්ධියේ ප්‍රකාශ කර ඇති බව මෙහිදී අමාත්‍යවරයා වෙනුවෙන් පෙනී සිටි නීතිඥ ක්‍රිකට් පාලක මණ්ඩලය පත් කිරීමට ඡන්දයක් පවත්වන බව ක්‍රීඩා අමාත්‍යවරයා ප්‍රසිද්ධියේ ප්‍රකාශ කර ඇති බව මෙහිදී අමාත්‍යවරයා වෙනුවෙන් පෙනී සිටි නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල්වරයා කියා සිටියා. කෙසේ වෙතත් ඡන්දය පවත්වන දිනයක් මෙතෙක් තීරණය කර නොමැති හේයින්
පෙත්සම ඉල්ලා අස්කර ගැනීමට අකමැති බව පෙත්සම් කරුවන් වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරයා ශ්‍රේෂ්ඨාධිකරණයට දැනුම් දුන්නා. මෙම මූලික අයිතිවාසිකම් පෙත්සම ගොනු කර ඇත්තේ යුනයිටඩ් සදර්න් ක්‍රීඩා සමාජයේ සභාපතිවරයා වන අශෝක මෙන්ඩිස් මහතායි. පෙත්සම මගින් ඔහු පෙන්වා දෙන්නේ අක්‍රමිකතාවන් හා මූල්‍ය වංචාවන් මෙරට ක්‍රිකට් ක්‍රීඩාවට බරපතල හානියක් බවයි. එහෙයින් ක්‍රිකට් ක්‍රීඩාවේ පවතින අක්‍රමිකතාවන් හා මූල්‍ය වංචාවන් පිළිබඳ සොයා බලා ඊට එරෙහිව පියවර ගන්නා ලෙස පෙත්සමෙන් ඉල්ලා තිබෙනවා. පෙත්සම් කරු අධිකරණයෙන් ඉල්ලන්නේ අතුරු කමිටුවක් වෙනුවට ඡන්දයක් පවත්වා ක්‍රිකට් පාලක මණ්ඩලය පත් කරන ලෙසයි. රෙට්ටේල් බ්ලැක් ෂාක් මත්ස්‍ය විශේෂය මෙරටදී පළමු වරට සාර්ථකව ස්වභාවික ලෙස අභිජනනය කර තිබෙනවා. රෙඩ්ටේල් බ්ලැක් ෂාක් මත්ස්‍යන් තායිලන්තයට ආවේනික ස්වභාවික පරිසරයේ ඉතාමත් දුර්ලභ හා වඳවියාමේ තර්ජනයට ලක්ව ඇති මත්ස්‍ය විශේෂයක්. ශරීරයේ ඇති තද කළු පැහැති වර්ණය හා තද රතු පැහැති පසුපස වරල් නිසා විසිතුරු මසුන් ඇති කරන්නන් අතර මෙම මත්ස්‍යන්ට අධික ඉල්ලුමක් පවතිනවා. මාතර කුඹල්ගම පදිංචි ටෙෂාන් වාවගේ මහතා පවසන්නේ තමන් වසර කිහිපයක් කළ අත්හදා බැලීම්වල ප්‍රතිඵලයක් ලෙස ස්වභාවිකවම මෙම මත්ස්‍යන් අභිජනනය කිරීමට හැකි වූ බවයි. කෙසේ වෙතත් මෙම මසුන් විශේෂය කෘත්‍රිම ලෙස අභිජනනය කර මෙරටට ආනයනය කිරීම මේ වන විට සිදුවනවා. මේ පහුගිය 6 වෙනි මාසේ 22 වෙනිදා මගේ පළවෙනි මේ සාර්ථක මේ අභිජනනය සිද්ධ වුණා මගේ මේ මාතර ෆිෂ් ෆාම් එකේ මේ හැචරිය තුලදී දැනටව සාර්ථක පැටව 4500ක් පමණ මේක අභිජනනය කරලා ඉන්න ලංකාව. රුහුණු විශ්වවිද්‍යාලයේ දිහිවර හා ජලජීවී වගා අධ්‍යයනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය කේ.ආර්. ගමගේ මහත්මිය පවසන්නේ මෙය විසිතුරු මත්ස්‍ය කර්මාන්තයේ ඉදිරි දියුණුව සඳහාද හේතු වන්නක් බවයි. ජාතික ජලජීවී සංවර්ධන අධිකාරියනුත් ඒගොල්ලන් ඇත්තටම කියනවා ප්‍රථම වතාවට තමයි ලංකාවේදී මේ විදිහට ස්වභාවික අභිජනනය සහ ඇත්තටම අභිජනනය කළ පැටවුන් විශාල සංඛ්‍යාවක් ලබාගෙන තියෙන්නේ කියලා. ඒකට විශාල ප්‍රමාණයක් පැටවුන් අපිට ලබා ගන්න පුළුවන් නම් ස්වභාවික ක්‍රම මගින්. ඒක තමයි හුඟක්ම වටින්නේ මේ කර්මාන්තයේ දියුණු කිරීම සඳහා. මොකද අපි කෘත්‍රිම හෝමෝන පාවිච්චි කරනවා නම් ඒ සඳහා විශාල වියදමක් දරන්න වෙනවා. අනුරාධපුර උළුකුළුම පළුගසව මාර්ගයේදී වල්ලලියකු පහර දීමෙන් කාන්තාවක් මිය ගොස් තිබෙනවා. පොලිසිය පැවසුවේ අදාළ කාන්තාව අද අලියුම පෙල්රක අපොස එමින් සිටියේදී වල්ලලියාගේ පහර කෑමට ලක්ව ඇති බවයි. ගම් හතටම මේ අලි විනාශය තියෙනවා. මේක විතර අද විතරක් නෙමෙයි මෙහෙම වුනේ. ඔයිට කලිනුත් මේ මැරෙනවා. එතකොට මිනිස්සු කෑකෝ ගහනවා. ඉතින් දිගටම මෙහෙම වෙන්න බෑ. අපේ පොඩි ළමයි පාරේ බහැලා යන්න ඕනේ. උදේ පාන්දර ඉස්කෝලේට යන්න ඕනේ. මේ 70 භාගයක් මියගිය කාන්තාවගේ සිරුර අනුරාධපුර ශික්ෂණ රෝහලට රැගෙනීමට කටයුතු ද ඇති බව පොලිසිය සඳහන් කළා. මේ අතර දෙහිඅත කණ්ඩිය හෙන්නානිකම වැවපාමුල වෙඩිවැතිනු අලියෙකු වැටි සිටින බව අප වාර්තාකරු පවසනවා. අලියාගේ ශරීරයේ බොහෝ ස්ථානවල වෙඩි පහරවල් දක්නට ඇති බවද ඔහු සඳහන් කළා. සිරියානු හමුදා මානව සංහතියට එරෙහි අපරාධ සිදු කර ඇති බවට මානව හිමිකම් සංවිධානයක් වන ඇමිනිස්ටි ජාත්‍යන්තරයේ චෝදනා නගනවා. එම සංවිධානය එක්සත් ජාතීන්ගේ සංවිධානයේ නිල්ලා සිටින්නේ මේ හේතුවෙන් සිරියානු හමුදාව ජාත්‍යන්තර අපරාධ අධිකරණයට ඉදිරිපත් කළ යුතු බවයි. සිරියානු අර්බුදය පිළිබඳව හා එය පාලනයට රජය ගෙන ඇති ක්‍රියාමාර්ගවලදී එරට සිවිල් වැසියන්ගේ මානව හිමිකම් උල්ලංඝනය වී ඇති බවට ඇම්නෙස්ටි ජාත්‍යන්තරය නිකුත් කළ වාර්තාවේ දැක්වෙනවා. ගැටුම්වලට මැදි වූ සිවිල් වැසියන්ගෙන් සාක්ෂි උපුටා දක්වන එම වාර්තාවේ දැක්වෙන්නේ ආරක්ෂක අංශ සිවිල් වැසියන් ඉලක්ක කර වෙඩි ප්‍රහාරයක් එල්ල කර ඇති බවටයි. ඒ හරහා සිරියානු රජය සැලසුම් සහගතව සහ ඉලක්ක සහගතව ඇතැම් අපරාධ සිදු කළ බවට පෙනී යන්නේ යැයි එම වාර්තාවේ සඳහන්. මේ අතර සිරියානු ආරක්ෂක අංශ රාජ්‍ය විරෝධී උද්ඝෝෂණයකට එල්ල කළ වෙඩි ප්‍රහාරයකින් විරෝධතාකරුවන් 11 දෙනෙකු ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. විදේශ වාර්තා පවසන්නේ එරට හමා නගරයේ ඇති වූ විරෝධතා අතරතුරදී මෙම වෙඩි තැබීම සිදු ඇති බවයි. උද්ඝෝෂකයන් 20 දෙනෙකු මෙහිදී අත්අඩංගුවට පත්ව තිබෙනවා. සිරියානු මානව හිමිකම් සංවිධාන පෙන්වා දෙන්නේ දශක ගණනක් එරට පාලනය කරන ජනාධිපති බෂාර් අල්-අසාද්ට එරෙහිව ආරම්භ වූ උද්ඝෝෂණ අතරතුර මේ දක්වා සිවිල් වැසියන් 1350 දෙනෙකු ජීවිතක්ෂයට පත්ව ඇති බවයි. එමෙන්ම ආරක්ෂක අංශ සමාජිකින් 350 දෙනෙකුද ජීවිතක්ෂයට පත්ව ඇති බව විදේශ වාර්තාවල සඳහන්.
අර්ජුන රණතුංග හා රටේ ජනතාව මුත්තයියා මුරලිදරන්ගේ ක්‍රිකට් දිවියට ශක්තියක් වූ බව හිටපු ක්‍රිකට් නායක කුමාර් සංගක්කාර පවසනවා. සංගක්කාර මෙලෙස අදහස් දැක්වුවේ ලන්ඩන්හි මෙරිලිබෝන් ක්‍රිකට් ක්‍රීඩා සමාජය වාර්ෂිකව සංවිධානය කරන දේශනයෙන් අනතුරුව පැවති විශේෂ සම්මුඛ සාකච්ඡාවකට එක්වෙමින්. ටෙස්ට් තරග ක්‍රීඩා කිරීම ක්‍රිකට් ක්‍රීඩකයෙකුට ඉතා වැදගත්. ඒ වගේම ඔබ ටෙස්ට් තරඟවල වැදගත්කම මීට කලින් කතා කරලා තියෙනවා. දැන් IPL තරඟාවලියත් ක්‍රීඩකයින්ට වැදගත් වෙලා. ඔබ එංගලන්තයට පැමිණියෙත් ප්‍රමාද වෙලා. මොකද මේ ගැන හිතන්නේ? මම කියන්න කැමති අපේ පළමු වෙන්න ක්‍රිකට් ආයතනය සමග තියෙන ගිවිසුම IPL ගිවිසුම දෙවැන්න. අපිට කියපු දිනේදී අපි එන්න හිටියේ. ක්‍රිකට් ආයතනය කියන දිනේදී කණ්ඩායමක් ලෙස අපි එකතු වෙන්න හිටියේ. මම දන්නවා ඕනෑම ක්‍රීඩකයෙකුගේ බලාපොරොත්තුව රට වෙනුවෙන් ටෙස්ට් තරඟ ක්‍රීඩා කරන්න. ඒක තමයි වැදගත් වෙන්නේ. යම් ක්‍රීඩකයෙක් ක්‍රීඩා දිවියෙන් සමුගත්තට පස්සේ කවුරුත් කතා කරන්නේ නැහැ ඒ ක්‍රීඩකයා කොයිතරම් මුදල් හම්බ කළාද, කොයිතරම් මුදලට විකුණුණාද කියන එක. කවුරුත් කතා කරන්නේ රැස් කළ ලකුණු හා කඩලු ගැන විතරයි. ටෙස්ට් ක්‍රීඩකයෙකුගේ එකම පරමාර්ථය ලෝකයේ ඉන්න දක්ෂ කණ්ඩායම් සමග ක්‍රීඩා කිරීම හැර වෙන දෙයක් නෙමෙයි. 20 තරඟ දිහා බැලුවහම මූල්‍යමය අතින් ක්‍රිකට් පාලක මණ්ඩලවලට හා ක්‍රීඩකයන්ටත් වාසි. මම කල්පනා කරන්නේ ඇයි මේ මුදල් යොදවා ටෙස්ට් ක්‍රිකට් දියුණු කරන්න කවුරුත් උත්සාහ නොගන්නේ කියන එක. මේ වතාවේ IPL තරගාවලියේදී ක්‍රිකට් පාලක මණ්ඩලය ක්‍රීඩකයන්ගේ නියෝජිතයින් ලෙස කටයුතු කළා. ක්‍රීඩකින්ට ලැබෙන මුදලින් 10% ඒ අයට ලැබුණා. අපි හිතන්නේ මේ මුදල් ශ්‍රී ලංකාවේ දේශීය තරඟ සඳහා යොදවන්න ඕන කියලා. මොකද දැන් දේශීය තරගයකදී ක්‍රීඩකයෙකුට ලැබෙන්නේ $45ක් විතරයි. ඒක තමයි පළමු පෙළ ක්‍රීඩකයෙකුට ලැබෙන මුදල. ඒකෙන් ක්‍රිකට් පිත්තක්වත් ගන්න බෑ. මුත්තයියා මුරලිදරන්ට කොතෙක් ප්‍රශ්න ආවත් ඔහු නොනවතී ඉදිරියටම ගියා. ඔබ මුරලිදරන් පිළිබඳව දරන්නේ මොන වගේ ආකල්පයක්ද? මුරලි ක්‍රීඩා කරන මුල් කාලේදී මම කණ්ඩායමේ ක්‍රීඩකෙක් නොවේ. ඒත් ඔහු මට නිතර මුණ ගැහුණා. ප්‍රශ්න ආපු වෙලාවේ මුරලි මට කිව්වා එයාගේ ක්‍රිකට් දිවිය අවසానයි කියලා. ඒත් එයා එක දෙයක් මට කිව්වා. මොකක්ද? අර්ජුන රණතුංග හා රටේ ජනතාව ලබා දුන් සහයෝගය. ඔවුන් නොහිටින්නට මේ තත්ත්වයට එන්න නොලැබෙනවයි කියලාත් මුරලි කියලා තිබ්බා. මම දන්නවා අර්ජුන හා ක්‍රීඩා ලෝලීන් මුරලිට විශාල ශක්තියක් වුණා. ඔවුන් මුරලිට ධෛර්යය ලබා දුන්නා. ඔහු ක්‍රිකට් දිවියේ පරීක්ෂණ රැසකට මුහුණ දුන්නු කෙනෙක්. දවසක් මට මතකයි ඕස්ට්‍රේලියාවේදී එක් වෛද්‍යවරයෙක් කිව්වා මුරලිගේ දුෂ්ටාපන්දුව වැරදි කියලා. ඊළඟ දවසේ පුහුණු වීම සඳහා මුරලි ඇවිත් හිටියේ නෑ. මම ඇහුවා ඇයි කොහෙද ගියේ කියලා. එතකොට මුරලි කිව්වා එයා වැරදි පන්දු යපනවා කිව්ව පුද්ගලයා හමු වෙන්න ගියා කියලා. මට පුදුම හිතුණා. මම දන්නවා ඔහුට එදා ඉඳන් තිබුණේ කවුරු මොනවා කිව්වත් Taman නිවැරදි කියලා ඔප්පු කරන එක. එංගලන්තයේ සමග පැවති තුන්වෙනි එක්දින ක්‍රිකට් තරගය සඳහා සහභාගී වූ කණ්ඩායම අද දිනේත් ක්‍රීඩා කරන බව ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ කළමනාකරු අනුර තෙන්නකෝන් මහතා පවසනවා. එංගලන්තයේ සිට ස්පෝර්ට් ෆර්ස්ට් සමග අදහස් දැක්වූ තෙන්නකෝන් මහතා. නෑ කණ්ඩායමේ වෙනස්කමක් කළා නෑ. පෞගිය තරගයේ හොඳට ක්‍රීඩා කරපු හන්ද එම කණ්ඩායම අද ක්‍රීඩා කරන්න තීරණය කළා තියෙනවා. කාල ගුණය දැනටම මේ පොද වර්ෂාවක් තියෙනවා. වාර්තා වෙන හැටියට අද විටින් විට වහින්න පුළුවන් තත්ත්වය තමයි ඒගොල්ලෝ මේ වාර්තා කරන්නේ. ඒ සමගින් මධ්‍යහන ප්‍රධාන පුවත් ප්‍රකාශය නිමාවට පත්වනවා. අයිබෝන්